ආයුබෝවන් යාළුවනේ, කොහොමද ඉතින්? අද යාළුවෙක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පොඩි දෙයක් කියන්න ඕන ඔයාලට. ඉතින් අපි බලමු ඔයා මොනවාද ඔයාලට කියන්න හදන්නේ කියලා. 50,000 ගොඩක් ස්තුතියි මගේ යාළුවන්ට, පේජ් එක ෆලෝ කරපු සේවා කරපු හැම කෙනාට ගොඩක් ස්තුතියි. ඔව්, සඳුන් කියන්නේ සඳුන්ගේ Facebook page එකට ෆලෝවර්ස්ලා 50,000ක් පිරිලා නේද අද වෙනකොට? ඉතින් ඒකට බොහොම ස්තුතියි කියලා තමයි එයාගේ පේජ් එක ෆලෝ කරපු ඔයාලට සඳුන් කියන්නේ. ඉතින් හැබැයි එක්කෙනෙක් කිව්වා මේ ළඟදී මේ ආයේ වීඩියෝ කරන්නේ නැහැ කිව්වා නේද? නෑ නෑ, බෙල්ලේ නෑ නෑ නෑ, බෙල්ලේ අමාරුවක් නෙවෙයි, මොකක් හරි එකක් තියෙන ඇත්තම තව කියන්නකො. නෑ බෙල්ලේ බොරු බොරු, ඔය බෙල්ල රිදෙනව නෙමෙයි, එයාගේ හිත තමයි රිදිලා තියෙන්නේ. එහෙම තමයි ඉතින් Facebook එකේ එයා හිතන්නේ එයා වීඩියෝ දානකොට views යන්නේ නෑ වෙනදා වගේ Facebook එකේ YouTube එකේ. ඉතින් එහෙම තමයි සඳුන්. රීච් අඩු වෙන කාලයක් තියෙනවා, වැඩි වෙන කාලයක් තියෙනවා. ඉතින් ඒවා අපි දරාගෙන ඒ දේවල් අනිවාර්යෙන් කරන්න ඕනේ. එහෙනම් එළ ගියද මේ? එළ ගියේ. හරි, දැන් එයා ඒක දන්නවා ඒක. හරි, එහෙනම් අවසාන වශයෙන් ඔයාට මේ ඔයාගේ යාළුවන්ට මොන හරි කියන්න තියෙනවද? නෑ. ඉතින් ඒ කියන්නේ එච්චර තියෙනවද? ඒ කියන්නේ YouTube එකේ Facebook එකේ වීඩියෝ කරන්න එපා නේ. එහෙනම් යාළුවනේ Facebook එකේ YouTube ඔව් කියමු. YouTube channel video බලලා ෂෙයා කරලා කමෙන්ට් කරලා යන්න. රයිට්. සඳුන්ගේ YouTube channel එක channel එකේ වීඩියෝස් බලලා ඒවා ෂෙයා කරලා කමෙන්ට් කරලා සඳුන්ට ඉදිරි වීඩියෝ එකකට මොකද්ද කරන්න ඕන කියලා එහෙම අයිඩියා එකක් තියෙනවා ඔයාලා ඒකත් කමෙන්ට් කරලා සඳුන්ට සපෝට් එකක් දෙන්න. ඉතින් හැමදාම හිටියා වගේ සපෝට් එක දෙන්න නේද? ඔව්. ඉදිරියට එයා ලස්සන වැඩ ටිකක් කරයි. එහෙනම් හැමෝටම එහෙනම් අපි එහෙනම් ගිහින් යමු කියලා කියමු නේද? ඔව්. ජය එහෙනම් ජය වේවා හැමෝටම. එහෙනම් පරිස්සමෙන් ඉන්න. සුබ අලුත් අවුරුද්දක් වේවා එහෙනම් හැමෝටම. ජය. හැමෝටම එහෙනම් ජය වේවා. ජය වේවා.